Hi guys, මේ තියෙන්නේ ඊයේ දවසේ අපි දීපු සිග්නල් වගේම ඒ සිග්නල් වලට අපේ ළමයින්ට ප්‍රොෆිට්. ඉතින් අපි හැමදාමත් වගේ ඔයාලට පෙන්නන්නේ දවස් ගානක ප්‍රොෆිට් එකක් නෙවෙයි. එක දවසක සිග්නල් වලින් අපේ ළමයින්ට ප්‍රොෆිට්. ඉතින් ඔයාලට හිතෙන්න පුළුවන් මේ විදිහට අපි සිග්නල් දෙන්නේ කොහොමද කියලා. ඇත්තටම අපි මේ විදිහට සිග්නල් දෙන්නේ මේ මාකට් එක ගැන හොඳ අවබෝධයක් තියෙන නිසා සහ මේ මාකට් එකේ එන අප්ඩේට් ගැන හරියට බලන නිසා. ට්‍රේඩින් කරන බලන්න වෙන කෙනෙක් නම් ඒත් ඔයාලට ඇනලයිස් කරන්න බැරි නම් ඒකට හොඳම විසඳුමක් විදිහට අපි ඔයාලට දෙනවා ලංකාවේ හොඳම සිග්නල් සර්විස් එක සහ ලයිෆ් ටයිම් සපෝට් එක. මනි මැනේජ්මන්ට්, රිස්ක් මැනේජ්මන්ට් හරියටම ඉගෙනගෙන ලංකාවේ නම්බර් 1 සිග්නල් සර්විස් එකත් එක්ක එකතු වෙන්න ඔයත් කැමති නම් පහළ තියෙන නම්බර් එකට අදම කතා කරන්න.